හරි එහෙනම් සියලු දෙනාම නැවත සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකෙන් ගේන තවත් Blender tutorial එකක් එක්ක. ඉතින් කලින් videos වලදී අපි කතා කරා මුලින් ඉඳන්ම Blender install කරන තැන ඉඳන් Blender වල basic දේවල් ටික ඊට පස්සේ පොඩි models වගේක් අපි model කරා. ඉතින් ඒවා බැලුවේ නැත්නම් ඒවා බලන්න Blender වල basic දේවල් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. channel එකේ playlist එකේ මම දාලා තියන්නම් description එකේ video links ටිකයි playlist එකේ link එකයි. ඉතින් ඔයාලා ඒකට ගිහිල්ලා මුල් ටික බලපු නැති අය ඉන්නවනම් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ Blender එක පාවිච්චි කරලා tree එකක් හදන හැටි. ඉතින් මම කලින් එක tree එකක් හැදුවා 10 වෙනි කේ හරි 11 වෙනි කේ විදිහට මට මතක ටියුටෝරියල් එක. ඒකත් ඔයාලට බලන්න පුළුවන් මේ දකුණු පැත්තේ උඩ පෙන්නන කාඩ් එක ක්ලික් කරලා ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මම හැදුවා finest tree එකක් low poly. ඉතින් අද හදන්න යන්නේ low poly palm tree එකක්. ඒක stylized palm tree එකක් low poly වලින්. ඉතින් palm tree එකක් තල් ගහක් මේක නිකම් stylized palm tree එක නිකම් පොල් ගහ වගේ තමයි තියෙන්නේ. ඔයාලා දැකලා ඇති සමහර games වල එහෙම තියෙනවා. ඔයාලා Google එකේ දැකලා ඇති එහෙම නැත්නම් ඔය එක එක්කෙනා අප්ලෝඩ් කරන තැන් වලදී දැකලා ඇති low poly stylized palm tree පොල් ගහ වගේම තමයි තියෙන්නේ. ඉතින් අද අපි බලමු මේකක් හදන්නේ කොහොමද කියලා. මම Blender මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරලා මේකේ keyboard එකේ A press කරලා ඔයාලා දැන් දන්නවා all select කරන්න පුළුවන්. ඊට පස්සේ delete key එක press කළා මම ඔක්කොම delete කරනවා. මුලින්ම මම ගහේ කඳ හදන්න shift එකත් එක්ක A press කරලා mesh එකෙන් වැරදුනා circle එකක් ආවේ. cube එකක් දාගන්න ඕනේ. මේ විදිහට cube එක දාගෙන මම යනවා tab press කරලා edit mode එකට. edit mode එකට ගිහිල්ලා අංක 2 press කරලා ඔයාලා දන්නවා අංක 2 මෙන්න මෙතන අපිට මේ edge selection tool එක ගන්න ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ මේ numpad එකේ නෙමෙයි ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ අංක 2 ඊට පස්සේ මේ අපිට මෙහෙම edge මේ select කරගන්න පුළුවන්. මම shift එක press කරගෙන මේකේ මේ හතර වටේට තියෙන edge හතර select කරගන්නවා. ඊට පස්සේ keyboard එකේ control එකත් එක්ක B press කරලා මම මේක මේ විදිහට මෙන්න මේ ගාන වගේ තියාගන්නවා අපේ ගහේ කඳට. මේ ගාන හොඳයි. ඊට පස්සේ අංක 3 press කරනවා. අංක 3 කියන්නේ numpad එකේ නෙමෙයි ඉංග්‍රීසි අකුරු තියෙන දේ උඩ මෙන්න මෙතන face selection tool එක. ඒකට ක්ලික් කළා මම උඩ face select කරලා numpad එකේ අංක 1 press කරලා එනවා front view එකට. ඒකට ඇවිල්ලා මම දැන් මේකේ අපි මේ උඩ face එක select කරලා තියෙන්නේ. අංක 1 press කරලා front view එකට ඇවිල්ලා S අකුර press කරලා keyboard එකේ මම මේක scale එක වැඩි කරගන්නවා මේ ගාන වගේ. ඊට පස්සේ මෙතන move tool එකේ මම පොඩ්ඩක් මේක උඩට ගන්නවා මේ ගාන වගේ. ඒ ගාන හොඳයි. දැන් tab press කරලා object mode එකට ඇවිල්ලා මම දැන් මේකේ duplicates ගහන්න යන්නේ. shift එකත් එක D press කරලා එන duplicate එක මම move tool එකෙන් උඩට ගන්නවා. ඊට පස්සේ මේ දෙකම එකපාර select කරලා duplicate කරගන්නවා මෙතෙන්ට. ඊට පස්සේ මේ ඔක්කොම select කරලා D press කරලා duplicate කරලා මෙතෙන්ට ගන්නවා. කඳ මේ ගාන වගේ ඇති. දැන් කඳේ යටින් ඉඳන් උඩට යද්දි කඳ හීනි වෙන්න ඕනේ. ඒ හින්දා මම මේකේ යට දෙකක් ඇරලා මෙතන ඉඳන් S එක press කරලා පොඩ මේ විදිහට scale අඩු කරගන්නවා. ඔයාලා දන්නවා මේක select කරන්න දැන් keyboard මේ shift mouse එකේ මෙහෙම තැනක් click කරන් ඇවිල්ලා මෙන්න මෙහෙම draw කරන්න. එතකොට මේ ඒ අදාළ draw කරපු එකට cover වෙන set එක select වෙනවා. මේකත් මම scale අඩු කරගන්නවා. ඊට පස්සේ මෙතන ඉඳන් ඒකෙත් scale අඩු කරනවා. මෙතන ඉඳන් අර මේකෙත් scale අඩු කරලා මේකත් ඒ විදිහටම අඩු කරනවා. මේකම මම මේ විදිහට පොඩ අඩු කරනවා. ඊට පස්සේ මම මේ ඔක්කොම එකපාර select කරලා මෙතන scale tool එකෙන් මේ විදිහට මේ පැත්තේ scale එක පොඩ්ඩක් වැඩි කරගන්නවා.
දැන් අපි කඳ මේ පැත්තට නැමෙන්න හදාගමු. ඒකට මම යන මෙන්න මේ transform tool එකෙන් මම මෙන්න මෙතන ඉඳන් වගේ නමන්න පටන් ගන්නවා. මේ සෙට් එක එකපාර සිලෙක්ට් කරලා මම මේක පොඩ්ඩක් ඇන්ගල් කරනවා. ඊට පස්සේ මෙතන ඇත්තට මේක කරන්න තව විදි තියෙනවා. ඒ කියන්නේ මේක මේ විදිහට අපිට නම දඟලන්න ඕනේ නැහැ. මේකේ මොඩිෆයර්ස් දාලා හදන්න පුළුවන්. මේ මොඩිෆයර්ස් මම මීට කලින් ඔයාලට කියලා දීලා නැති හින්දා මම ඒ ටික කරන්නේ නැහැ. ඒ හින්දා දැනට මම මේ විදිහට බේසික් විදිහට කියලා දෙන්නම්. ඒක මොඩිෆයර්ස් වලින් හදාගන්න විදිහක් තියෙනවා. ඒක මම ඉදිරියේදී ඉස්සරහට ටියුටෝරියල් වලදී කියලා දෙන්නම් ඔයාලට කොහොමද මොඩිෆයර්ස් දාලා හදාගන්නේ කියලා. මම මේ විදිහට කඳ හදා ගන්නවා මේ ගාන වගේ. ඊට පස්සේ මේ ඔක්කොම සිලෙක්ට් කරලා මම මේකේ ජොයින් දෙනවා. දැන් මේ ඔක්කොම අපේ තනි ඔබ්ජෙක්ට් එකක්. ගහේ කඳ. ඕනනම් ඔයාලට මේක මේ විදිහට මේ පැත්තට ඇල කරලා තියාගන්නත් පුළුවන්. පොඩ්ඩක් ඇල කරලා තියාගමු මේ විදිහට. හරි දැන් මම එක ප්‍රෙස් කරලා නෙමෙයි හත ප්‍රෙස් කරලා ෆ්‍රන්ට් টොප් view එකට ගිහින් shift එකත් එක්ක ඒ ප්‍රෙස් කරලා මම ප්ලේන් එකක් දා ගන්නවා. ඒක මම ගහේ කොළ හඳන්න ගන්න. ඉතින් මේක Stylized palm tree වල ඔයාලා අර පොල් ගහේ තියෙන විදිහ නෙමෙයි මේක නිකන් කොළ ටික 아무තු ලස්සනක් තියෙන. ඒ කියන්නේ නිකන් කිහිල් ගහේ කොළ තියෙනවා වගේ තියෙන්නේ. ඉතින් ඔයාලා දැකලත් ඇති. ඉතින් මම ඒක හදා ගන්නම් මේ විදිහට ස්කේල් එක වැඩි කරලා edit mode එකට යනවා ටැප් ප්‍රෙස් කරලා. ඊට පස්සේ මේ loop cut tool එකෙන් මම මේකේ මෙහෙම cuts තුනක් දා ගන්නවා දිග මෙහි පැත්තට. ඊට පස්සේ මේ පැත්තට තව cut එකක් දා ගන්නවා. ඊට පස්සේ අංක 1 ප්‍රෙස් කරලා අංක 1 කියන්නේ මෙතන ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ අංක 1. ඒක ප්‍රෙස් කරලා මෙන්න මේ මුළු සිලෙක්ට් කරන tool එක vertex selection tool එක. ඊට පස්සේ මම මේ scale එක press කරලා අඩු කරනවා මෙතන මේ ගාන වගේ. මේ පැත්තෙත් අඩු කරනවා මෙහෙම. මේකත් පොඩ්ඩක් අඩු කරගන්නවා. මෙතනත් ඒ විදිහට පොඩ්ඩක් අඩු කරගන්නවා. දැන් අපි කෙහෙල් ගහ වල දැකලා ඇති මැද මේ කෙහෙල් දැල්ලේ මේ සමහර තැන්වල කෙහෙල් ගහේ ඉරිලා වැටලා තියෙනවා වගේ එකක් තියෙනවා. ඉතින් කෙහෙල් මේක අපි මේ විදිහට ගමු ලස්සනට වල දැකලා ඇති Stylized palm tree වල රූපවල තියලා ඇති 3D model වල දැකලා ඇති එක. ඉතින් මේකට මම කරන්නේ මෙන්න මේක සිලෙක්ට් කරලා keyboard එකේ V අකුර ඔබන්න. V අකුර ඔබපුවාම ඔයාලට මේ ඒ කැලල වෙනමම මේකේ ගන්න පුළුවන් මේ විදිහට. එතකොට එතන මේක මම මේ ගාන මේ හරිය වගේ තියා ගන්නවා. දැන් මෙතන face දෙකක් මේ විදිහට කොටස් දෙකකට කඩලා ගිහින් තියෙන්නේ. මෙතන එක කොටසක් මෙතන එක කොටසක්. නිකම් මේකෙන් එහාට මෙහාට කරාට මේ ඒක එන්නේ නැහැ. ඒක අපි මෙන්න මේ edge එකක් මෙතන select කරලා keyboard එකේ V අකුර press කරපුවම මෙහෙම කඩලා ගන්න පුළුවන්. මම තව එකක් මේ මෙතන මේ විදිහට කඩලා අරන් මෙතනින් තියා ගන්නවා. ඊට පස්සේ මෙතනත් මේ විදිහට මේක කඩනවා. මෙන්න මේ විදිහට. දැන් ටැප් ප්‍රෙස් කරලා ඔබ්ජෙක්ට් මෝඩ් එකට ගියපම ඔයාලට පේන්න ඇති. ඒක ලස්සනට තියෙනවා. දැන් මම යනවා අංක 3 ප්‍රෙස් කරලා right view එකට ගිහින් edit mode එකෙන් මේක මම දැන් පල්ලෙහාට අරන් මෙතන ඊට කලින් මම යනවා මෙන්න මෙතන මේ අර මේක ඔයාලට පේනවා ඔබපු ගමන් මේක එහා මෙහා පේන්න ගන්නවා මේ. ඒක දාලා දැන් මෙහෙම එක සිලෙක්ට් කරොත් ඔයාලට පේන මෙන්න මේ සෙට් එක. දැන් සාමාන්‍යයෙන් අපි මේක පැත්තකට සිලෙක්ට් කරලා තියලා මේක ඔෆ් කරලා මෙන්න මෙතන උඩ මේක ඔෆ් කරලා තිබිලා මේක ඔයාලා සමහරට අලුතින් ඉගෙන ගන්නවා වෙන්න ඇති. මේ කලින් ඒ වගේ මේක කියලා දුන්නේ නැහැ X-ray model එක. මෙන්න මෙතන නිකන් දැන් මෙහෙම පැත්තක් සිලෙක්ට් කරන්න ඕන වුණොත් මෙහෙම ඇන්දට සිලෙක්ට් වෙන්නේ මෙන්න මේ මුල් සෙට් එක. දැන් අපිට පුළුවන් X-ray model එක දාලා මේ සෙට් එකම එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන් මේ හඩේට කියලා මම ආයෙත් පෙන්නන්න. දැන් මේක සිලෙක්ට් කරලා නැහැ එකක්වත්.
3 ප්‍රෙස් කරලා දැන් X-ray මොඩල් එක මේක ඔන් කරලා තියෙන්නේ. දැන් මෙහෙම ඇන්දොත් X-ray මොඩල් එකෙන් මේ ඔයාලට පේනවා මේ ඔක්කොම එකපාර සිලෙක්ට් වෙනවා. ඉතින් ඒක ලේසි වැඩවලදී මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මම නමනවා දැන් මේක. X-ray මොඩල් එක ඔයාලා අලුතෙන් ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. ඒක ගොඩක්ම ලේසි. අර තනි එක එක ඔයාලා සිලෙක්ට් කරන්න ඕනේ එකපාර මේකෙන් එක පැත්තකට ගිහිල්ලා සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් හරි දැන් මම X-ray මොඩල් එක ඔෆ් කරනවා. මෙතන දැන් අපි මේ කොලේ මෙන්න මෙතෙන්ට ගමු. මේකට මම move tool එකෙන් එතන මේ මෙතෙන්ට ගන්නවා. ස්කේල් එක මම අඩු කර ගන්නවා තව ටිකක්. හරි දැන් ඔරිජින් පොයින්ට් එක මෙතෙන්ට ගන්න ඕනේ. මෙන්න මේ ඔරිජින් පොයින්ට් එක මම මෙතෙන්ට ගන්න. මොකද අපි මේ කොලේ මේක වටේට දැන් ගහ වටේට දාන්න යන්නේ. ඔයාලා අර බෝතලේ වීඩියෝ එක බැලුවා නම් බෝතලේ කඩපු එක භාජනයක් හදපු වීඩියෝ එක බැලුවා නම් ඒකෙදිත් මම ඔයාලට කියලා දුන්නා ඔරිජින් පොයින්ට් එකේ මෙන්න මේ 3D කර්සර් එක මෙතෙන්ට අරන් මේ අපි වැඩ කරන හැටි. ඒක බැලුවේ නැත්නම් ඔයාලට ඒකක් බලන්න පුළුවන්. මේ දකුණු පැත්තේ උඩ කාඩ් එක ක්ලික් කරලා ගිහිල්ලා ඒකත් බලන්න. ඒකේ මෝඩිය හදන කොටසේදී මම ඒක ගැන හොඳට පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේකෙදි මම කියන්නම් කීබෝඩ් එක W එක ප්‍රෙස් කරලා මෙන්න මේ මේක 3D කර්සර් එක මම මෙතන කොලේ ඉවර වෙන තැනට ගෙනත් තියා ගන්නවා. අංක 3 ප්‍රෙස් කරලා ඇවිල්ලා මෙතන නම් උඩට හදන්න ඕනේ නැහැ. මොකද අපි මේක වටේ දාන හින්දා මේ Z axis එක දිගේ මෙතන පල්ලෙහාට තිබ්බොත් ඇති. දැන් යනවා මෙතන ඔබ්ජෙක්ට් එකේ set origin to 3D cursor කියන එකට. දැන් හරි. දැන් මේක ඩුප්ලිකේට් කරලා අපිට රොටේට් කරගන්න පුළුවන්. මෙන්න මේ කඳ වටේට මෙහෙම. මෙන්න මෙහෙම. මම මේකේ 3D කර්සර් එක දැන් මෙතෙන්ට ගන්නවා. මට දැන් මේකේ ගහේ දැන් තව කොළ ටිකක් දාන්න ඕනේ. ඒ කියන්නේ මේකේ උඩට තව කොළ ටිකක් මෙතෙන්ට දාන්න ඕනේ. එහෙනම් මම 3D කර්සර් එක මෙතෙන්ට ගරන් මේ එක කොළයක් සිලෙක්ට් කරලා ඒකෙත් ඔබ්ජෙක්ට් set origin to 3D කර්සර් දෙනවා. ඊට පස්සේ මම මේක ඩුප්ලිකේට් කරලා R අකුර ප්‍රෙස් කරලා මේක රොටේට් කරගන්නවා මේ විදිහට උඩට. දැන් අපි ඉන්න ඇන්ගල් එකට අනුව තමයි මේක රොටේට් වෙන්නේ. දැන් අපි මේ විදිහට ඉඳලා රොටේට් කරොත් මේ විදිහට රොටේට් වෙන්නේ. දැන් අපි ඉස්සෙල්ලා හිටපු ඇන්ගල් එක මෙහෙම ඒ ඇන්ගල් එකට රොටේට් කරපුවම මේ අපිට පේන විදිහට මේක කීබෝඩ් එකේ R අකුර ප්‍රෙස් කරලා රොටේට් කරගන්න පුළුවන්. මම මේක දැන් S අකුර ප්‍රෙස් කරලා ස්කේල් එක අඩු කරගන්නවා මේ විදිහට. ඒකත් මම දැන් ඩුප්ලිකේට් කරනවා. ස්කේල් ටික මම පොඩ්ඩක් වෙනස් කර ඩුප්ලිකේට් කරන්නේ. ඒක පොඩ්ඩක් උඩට වැඩි වුණා. ඊට පස්සේ මේවත් මම පොඩ්ඩක් මේ සෙට් එකත් මම ඔක්කොම ගන්න ඕනේ. ඕන කොළ ටික විතරක් නමන්න ඕන හින්දා මේ ඕන කොළවලදී මම ඔබ්ජෙක්ට් එකේ ඔරිජින් එක ගන්නවා 3D කර්සර් එකට. ඒකත් මම මෙහෙම පාත් කරගන්නවා. මේකෙත් ඔරිජින් එක 3D කර්සර් එකට අරන් මේ විදිහට පාත් කරගන්නවා. දැන් හරි. දැන් අපේ කඳ මෙහෙම තියෙනවා. ගහේ කොළ ටික මෙහෙම තියෙනවා. මම දැන් ගහේ කොළ සෙට් එක එකපාර සිලෙක්ට් කරන්න යන්නේ. කොළ පාරට මේ shift එක ඔබාගෙන කොළ ටික මෙහෙම සිලෙක්ට් කරගන්නවා. ඒක ලේසි අපි materials දාන එකට right click කරලා ඊට පස්සේ join දෙන්න. නැත්නම් ඔයාලට මේක කොලෙන් කොලේ සිලෙක්ට් කර material එක add කරන්න වෙනවා. ඒ හින්දා ඔක්කොම එකපාර දාපුවාම ලේසි වැඩේ. දැන් අපි කලර්ස් දාමු. වැඩේ ඉවරයි. කඳ සිලෙක්ට් කරා. ඊට කලින් ඔයාලා යන්න මෙතන material preview එකට. මෙන්න මෙතන උඩ
ගිහින් මේ කඳ සිලෙක්ට් කරලා මැටීරියල් ටැබ් එකේ නිව් එකක් අරන් මං කඳට දෙනවා මේ වගේ. ඊට පස්සේ කොළ නිව් ගියා මැටීරියල් බේස් කලර් එකේ කොළ පාට. තද කොළ වගේ මේ කොළ වගේ හොඳයි. මෙන්න මෙහෙම. ඉතින් මේක තමයි අපේ ස්ටයිලර්ස් palm tree එක. ඉතින් මේක ඔයාලට ඔය ස්ටයිලර්ස් වීඩියෝ ගේම්ස් ඔය ලස්සන පොඩි පොඩි මිනි ගේම්ස් එහෙම තියෙනවා මම දැකලා තියෙනවා. ඒ වගේ තියෙමත් මේවා තියෙනවා. ඉතින් ගේම් එක ලස්සනයි මේව දාපුවාම ගේම් ඩෙවලොප් කරන අයට එහෙම මේ විදිහට ට්‍රී එකක් හදලා දාගන්න පුළුවන් ගේම් එකට. දැන් අපි ඉස්සරහට කතා කරමු තව කොහොමද මේ විදිහට ස්ටයිලස් දේවල් හදන්නේ කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක අදට මෙතනින් ඉවර කරන්නම්. තවත් අලුත් බ්ලෙන්ඩර් ටියුටෝරියල් සෙට් එකකින් සෙට් එකක් කියන අපේ මේ වීඩියෝ සීරීස් එකේ තවත් අලුත් වීඩියෝ එකකින් එනම් හම්බවමු. ඉතින් බ්ලෙන්ඩර් විතරක් නෙමෙයි ගේම් ඩෙවලොප්මන්ට් එතකොට ඔය ෆොටෝෂොප් ක්‍රිටා වගේ ඔය ඩ්‍රැගන් බෝන්ස් තව ගොඩක් සොෆ්ට්වෙයාර්ස් වල ඒත් එක මියුසික් ඩෙවලොප්මන්ට් ඒවත් අපේ channel එකේ තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා ඔයාලට කැමති ප්ලේලිස්ට් එක සිලෙක්ට් කරගෙන එතනින් ඔයාලට වීඩියෝස් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රට පාට subscribe button එකේ click කරලා bell icon එකත් click කරලා bell එක on එකේ තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification ඔයාලා ගාවට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අදට අපි වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.